සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා මගේ YouTube නාලිකාවට. ඔබ එකතු වෙන්නේ SL Tach Tharush YT YouTube නාලිකාවත් එක්ක. මම ඔයාලට කියන්නේ මුලින්ම කියන්නේ ඔයගොල්ලෝ පරිස්සම් වෙන්න. කොරෝනා තාම තියෙනවා, තාම ඉවර නෑ. තාම තියෙනවා යාළුවනේ. තවත් ලෙඩ තියෙනවා. ෆේස් මාස්ක් හදාගෙන ඉන්න. මගේ අඩුපාඩු දිවන පහලින් කමෙන්ට් එකක් දාන්න. මං එහෙම හදාගන්නම්. බාඩගේ මැදි තමයි වීඩියෝ එඩිට් කරන්න. ඉතින් මේ වාහනේ යනවාදී ඒකයි මං මේ මූව් කරේ. දෙන්න මේ ඔයගොල්ලෝ පරිස්සම් වෙන්න. පරිස්සම් තමයි හොඳ පරිස්සම තමයි වැදගත්ම දේ. මේ ඉස්සර සමයේ සතුටින් සාමදානින් ඉන්න කොහෙත් යන පාටි දාන්න සෙල්ලම් කරන්න ඔක්කොම. තවත් ජාතින ඔයගොල්ලන්ට මම ඉතිපස්සේ ඉඳලා මම හරියටම 12ට මේ ඔයගොල්ලන්ට විශ් කරනවා. ඒකත් වීඩියෝ එකත් ඇතුළේ කිව්වා. හැමෝටම සාමයේ සිට පෙර සුබ නත්තලක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරමි. මේ වීඩියෝ මම වීඩියෝ තවත් ලෙවල් එකට දානවා. වෙන වීඩියෝ එකට අපි ඒ සුපර් වීඩියෝ එක බලලා අපි වීඩියෝ එක එන්ඩ් කරනවා. ඉතින් ඔබට ජය වේවා. සුබ දවසක් පිළිගන්න අපිත් යාළුව. ඔබ එකතුලා ඉන්නේ SL Tharush YouTube channel එක. අපි දැන් කෙලින්ම යන් වීඩියෝවට. මම දැන් ඔබන්ට කියන්නේ සුපර් වීඩියෝ ගැන. මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. ඔයාලට ඉංග්‍රීසි බැරිද? ඉංග්‍රීසි වලට කවුරු හරි ඉංග්‍රීසියෙන් එවනේම තේරුම් ගන්න බැරිද? ක්‍රමයක් තියෙන යාළුවනේ. ඔයගොල්ලෝ හැමෝගම තියෙන Google තියෙනවා. මම Google එකට ටච් කරනවා. වෙබ්සයිට් දෙකක් දෙන්න තමයි මම ක්‍රම දෙකක් කියලා දෙන්නේ. බලමු මේ ටික ඔන්න වෙනවා බලමු. හරි. ඉතින් සර්ච් කරන බාර් ගත්තා. මම දෙන්නම් සර්ච් කරන බාර්. මේක සර්ච් කරන්න ඕනේ. දැන් යාළුවනේ ලෝඩින්. just loading වෙනාම පඩින්න යාළුවා අප්ලෝඩින් හරි. ඉතින් මෙන්න විතර තියෙනවා යාළුවනේ Google Translate කියලා. Google Translate කියන්නේ ඔයගොල්ලෝ හින්දියෙන් ඕනෑම් හින්දියෙන් කවුරු හරි හින්දි යාළුවෙක් ඉන්නවනේ හින්දි යාළුවෙක් එක්ක තේරෙන්න වෙයි නම් තේරෙන එකම කියන්න පුළුවන්. Google Translate කියලා එකක් තියෙනවා. මිතින් Google Translate කියලා ඒක ටයිප් කරන්න මම මේ පාත් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ඒක බලාගෙන Google එකේ ටයිප් කරන්න. ඇසේ මේ ලෝඩින් ඉනවා යාළුවෝ. හරි යාළුවෝ. දෙස තියෙන යාළුවෝ ඔයගොල්ලෝ මේ කවුරුද මේ ඔයගොල්ලෝ සිංහල භාෂාවෙන් සිංහල භාෂාව හරවන්න ඕනේ. මෙන්න මෙතන යාළුවනේ මේ තිත්නක් කියන්නේ මේ පොර ත්‍රිකෝණ කළක් තියෙන ත්‍රිකෝණ කැල්ල තියෙන මේ වගේ ත්‍රිකෝණ කැල්ල හරි වෙන්නන්න පොඩි ත්‍රිකෝණ කැල්ලක් තියෙනවා. පෙන්නන්න මේ තියෙන ත්‍රිකෝණ කැල්ල. මේ ත්‍රිකෝණ කැල්ල අන්න ඒක ක්ලික් කරන්න. yes මෙතන මේ ඔයගොල්ලෝ හොයන්න බැරි නම් අතරින් ටයිප් කරන්න පුළුවන් සිංහල කියලා. මම සිංහල තියෙන නිසා මම කියලා දෙන්න නිසා ටයිප් කරනවා සිංහල මධ්‍යලෝනේ සිංහල කියලා ගන්න බලමු.
සිංහල කියලා අපට පස්සේ ඔයාලට තවත් දෙයක් කරන්න තියෙනවා මේ මෙතන මම හින්දි හරි ටැමිල් හරි ඕන දෙයක් කරගන්න පුළුවන් මම මොන හරි මේක ටයිප් කරන්න ගොඩ බබ්බලා ගන්න මේ කියවන්න බැරි නම් වැඩි නම් ඉතින් ඔයගොල්ලෝ කොහොමද හරි වෙස් බ්‍රවුසර් කියන්නේ WhatsApp email කොහෙද බකප කවුරු ඉංග්‍රීසි භාෂාවෙන් දිවෙන භාෂාවෙන් කවුරු එවනවා නම් මේ එන්නේ කොපි කරලා විතර පේස්ට් කරලා තියෙනවා පේස්ට් කරන්න මම ගන්නවා මම ගන්නවා ඉංග්‍රීසියෙන් ඔයගොල්ලෝ මේ සිංහල භාෂාව වල ඉංග්‍රීසි භාෂාව වල පුළුවන් මම යගේ මගේ නම දෙන්න S මගේ නම SL Tharush කියලා මගේ නම මේ SL Tharush හරි ඊට පස්සේ මේ තියෙන මේ අයි ඔබනේ කියන්න බෑ නම් මේ ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් ඔන්න මම මේ සවුන්ඩ් බටන් එක දෙන්නම් මේ කොන කියන්නේ මේ විදිහට ස්ටූල් සවුන්ඩ් බටන් අන්න එක ක්ලික් කරන්න මම ක්ලික් කරනවා බඩමු ඒක මොනවද කියන්නේ කියලා අනේ මම සිංහලෙන් එක දානවා SL විතරේ කියන්නේ තවත් වෙබ්සයිට් එකක් තියෙන පල්ලට යන්න ඕනේ පල්ලට ගින් යාළුවනේ මෙන්න මේක තියෙන මේ translate google lk කියලා .lk කියලා මේ වෙබ්සයිට් එක අන්නේ වෙබ්සයිට් එක ක්ලික් කරන්න මම ඒ වෙබ්සයිට් එක ක්ලික් කරනවා සයිට් එක කරනවා kalau Inggris bahasa වෙනවා නම් මම ගොඩක් අමාරුයි මම මේක රකමෙන් කරන්නේ ඒකයි kalau Inggris bahasa gimana single bahasa හරවලා කියන්නේ ගොඩක් මගේ වගේ නෙමෙයි වෙනත් ඇප් තියෙනවා මම වෙනත් ඇප් දාගන්නේ මේක ලෝඩින් වෙනවා බලමු වේද කියලා හරි මේ කොල්ලේට ලෝඩින් වෙනවා බලන්න හැකි වීඩියෝ ටිකක් දික්කයි ඒක ගවන්නේ හරි දෙසින් මෙතන සිංහල ඉංග්‍රීසි තියනවා මම වෙන්නන්න මේ තියෙන්නේ යාළුවනේ සිංහල අනේ මම මාරු නිසා හින්දි භාෂාව වුණ දාන්න පුළුවන් දෙන්නට මම හින්දි සින්ටල් කරන්න තවස් කියලා ඉස්සෙල් කවුරුත් මේ කියලා දෙන්නේ නැහැ මම යාළුවෝ කියලා මේ කරගත් යනවා තවස් කියනවා තී කියලා දෙනවා net එක දීලා ඊට ලෝඩින් කරනවා ඊට ලපුවක් තියෙනවා අන්න මේක ටයිප් වුණා ටයිප් වුණා
සිංහනද වතුරා